අද ගෙනල්ලා තියෙන ඉලෙක්ට්‍රොනික් ස්ටෝර් සිමියුලේටර් 3D. ඉතින් කොහමද ඉතින් කොටා ගේම් එකට මේ තමයි ඉතින් මගේ ෆස්ට් ගේමින් වීඩියෝ එක කොටා ගේම් එකේ. Nice. ඉතින් තම්නේල් එක දැක්කලා තමයි යාළුවා එන්නේ නැත්තේ ෂුවර් එක නෑ මගේ ෆස්ට් ගේම් ප්ලේ එක. මට උඩු සෙන්සිටිව් වැඩි යාළුවේ පොඩ්ඩක් අඩුම කරගමු. ඕකේ. ග්‍රැෆික් අපි ලෝ කරගමු පොඩ්ඩක්. ලෝ කරන්න බැරි. ලෝ දාගත්තා. දැන් පොඩ්ඩක් ලැග් එක යන්නේ නැති. දැන් මෙයාට කියලා මේක සල්ලි දීලා ගන්න තමයි තියෙන්නේ ඉතින්. දම් කොටා ෂොප් කියලා දාමු ඉතින්. අපි වෙන අයිකන් එකක් දාමු. මෙන්න මේ අයිකන් එක දාමු. කොටා ෂොප්ස් ඔයාලටත් එන්න පුළුවන් ඉතින් ගැම්මට. ඉතින් යාළුවෝ ඔයා අලුත් කෙනෙක් නම් මේක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. මම මේකට පොඩි පොඩි ෂෝට් වීඩියෝස් දාලා තියෙන්නේ එඩිට්. ඔයා මේ චැනල් එකට කැමති නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. අපි මේ ටික දැන් අස් කරගමු. අස් කරගමු. නිකන් එබුවම නිකන්ම අස් කරනවා යාළුවෝ. ටක් ගාලා අස් කරමු, අස් කරමු ටක් ගාලා. දැන් කියනවා ලැප්ටොප් එකට ගාලා යන්න කියලා ගැම්මට. යාළුවෝ ඉතින් අලුත් කෙනා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොනවද මේ? ටච් ස්ක්‍රීන්. මේ ටෙම්පර්ඩ්. ටෙම්පර්ඩ් නේ ඩිස්ප්ලේද? නිව් ඩෙලිවරි එක ආවා. ගත්තා, ඕපන් කරා. මේකට දැන් අපේ ෆස්ට් කස්ටමර් කවුද කියලා බලමු. ෆස්ට් කස්ටමර් ඇයි බං? අම්මට ගානක් දාන්න ඕනේ. යාළුවේ අඩු මිලකට සාධාරණ මිලකට කරන්න ඉතින්. අපි නම් ගම් වතුර කාලෙත් කරනවා ඉතින්. සර්විස් එක ඔය දැක්කනේ ඉතින්. අපි මේක දාමු. පොඩ්ඩක් එකට අන්න. ඉතින් ගානක් හොයන්න පුළුවන් හොඳ. බලමු අපි ෆස්ට් කස්ටමර් කවුද කියලා. ඔයාද? කම්. ඉතින් ගැම්මට මේ බෑග් එකක් අරන් එන්න අපේ එකටද කොයිද? අම්මඩා අක්කා කෙනෙක් Yeah, boy. එන්නේ. යන් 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 යන්. ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න ඉතින්. අඩෝ බලන් පොඩ්ඩයි බං තියෙන්නේ මේවා. කමක් නෑ අපේ ෆස්ට් කස්ටමර් එන්න. කොහොමද? මේක ඔබන්න තියෙන්නේ. බලන් අම්මට ගෑලි ගලවලා සෙට් කරන්න. කාඩ් කෑෂ්. අපේ නම් යාළුවනේ ෆස්ට් කස්ටමර් ආවා. Nice. කොහොමද ගැම්ම? අපි ඉතින් යාළුවනේ අද ප්ලේ කරන්නේ ඉතින් මේ ඉලෙක්ට්‍රොනික් මේකනේ ඉලෙක්ට්‍රොනික් ස්ටෝර් සිමියුලේටර් 3D එකනේ. මා කාඩුත් තියෙනවා. 25. මා 800 ගාණක් වෙලා තියෙන යාළුවේ. 800 ගාණක්. අපි පොඩ්ඩක් වටේ ඇවිදලා බලමු. අම්මට අර ගේම් එකේ ලොගෝ එක තියෙනවා. ගැම්මා. ග්‍රැෆික් ඉතින් ලෝ දාපු හින්දා පොඩ්ඩක් ක්වොලිටි නෑ. අන්න ගේම් එක ගාගෙන යන්. මාත් ඒ ඩිස්ප්ලේ එකට ගිහිල්ලා තියෙන්නේ. ඩිස්ප්ලේ එක තමයි ඉතින් යන්නේ. ඉතින් ඒ කඩේ තියෙන ඩිස්ප්ලේ විතරයි. Nice. Very nice. 1000 ගාණක් හොයලා තියෙන්නේ. තව මොනවද දාන්න ඕනේ? Back cover. Back cover. හොඳයි හොඳයි. මට ඒකත් ආවා යාළුවේ. මට ඒක අපි දාගමු මේ උඩින්. කළු පාට මේක මං දාලා එන කොණු බාල්දියට. කොණු බාල්දියට දාගමු. මේකටත් ගානක් දාගමු සාධාරණ මිලකට. සද්ද බද්ද එනවා නම් ගණන් ගන්න එපා යාළුවෝ. පොඩ්ඩයි ඉතින්. කෝ කවුද තාම ටියුටෝරියල් එක යාළුවනේ. තාම ගේම් එකට ඇවිල්ලා නෑ, තාම ටියුටෝරියල් එක. Check out the save of the customer. Okay. ටක් ගාලා වරෙන්. මගේ කඩේ දැක්කම කොහොමද ඉතින්? නයිස් නේ. මට බ්ලැක් කවද ස්මාර්ට්ෆෝන් 47යි බ්‍රෝ. පොඩ්ඩක් කට් කර කර දාන්න ශබ්ද බද්ද ඇහෙන හින්දා ඉතින් ගණන් ගන්න එපා ශබ්ද බද්ද ඇහෙනවා නම් පොඩ්ඩක්. ඒ පොඩ්ඩක් කට් කර කර දාන්න ඉතින් එහෙම කෝලුත් එනවා. ගණන් ගන්න එපෝ අම්මට. ඒ කම්ප්ලීට් කරා මිෂන් එකේ මිෂන් එක. මොකද්ද ඒකක් ගන්න කියලා තියෙනවා. අපි ගමු ඒකත්. මැනේජ්මන්ට් අම්මට පර්චේස් කරන්න කියලා තියෙන්නේ. තව බඩු සෙට් එකක් අපිට අන්ලොක් වුණා. මොනවද දන්නේ නෑනේ. අම්මට 2000 ගානක ෆෝන් සෙට් Nice. වෙලා තියෙන්නේ. ගැම්මට. ඩිස්ප්ලේද? මං පොඩි වීඩියෝ යාළුවෝ දාන්නේ මේ සයින් විනාඩි 10ක. ඒව නම් දාන්නේ. මං යන්න එපා යාළුවනේ අම්මට 52යි ගාණක්. යන්න. ගාන හරි ටක් ගාලා කරමු. කයි 79ක් දෙන්න ඕනේ. ටක් ගාලා කරන් යමු යාළුවනේ. අම්මා ලෙවල් අප් ලෙවල් 2 යනවා ඉතින්. මං පොඩි වෙලාවක වීඩියෝ එකක් ගේන්නේ. පොඩ්ඩක් ඉන්න යාළුවනේ මේක ක්ලෝස් කරන්න. ඉතින් මේ කඩේ නම කොටා ෂොප් ඈ. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න ඉතින්. අද වීඩියෝ එක හොඳයි නේද ඉතින්. දැන් අපි තවත් වීඩියෝ එකක සෙට් වෙමු. මේ තමයි ඉලෙක්ට්‍රොනික්ස් ෂොප් මේ ස්ටෝර් සිමියුලේටර් 3D. මට සෙට් වෙලා එන්න අම්මට රිවෝඩ්ස් තියෙනවා. කස්ටමර්. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. බයි..